ඉතින් කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩක් ආදරෙන් ඔයාලා මගේ channel එකට පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවා රසම රස පොලොස් ඇඹුලක්. ගමේ රහට හදාගන්නේ කොහොමද කියලා හරිම රසයි මේ පොලොස් ඇඹුල. දැනට ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන bell icon එක click කරලා මගේ channel එක subscribe කරලා තියාගන්න. මුලින්ම මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ phone එකට notification එනවා. මුලින්ම බලා ගන්න පුළුවන්. දැන් යමු රෙසිපි එකට. මෙන්න මේ වගේ පොලොස් ගෙඩියක් මම තෝරගත්තේ. පොඩ්ඩක් මදුළු තියනවා ලාවට මේ පොලොස් ගෙඩිය එන්නේ. ඒක තමයි මම නම් හැමදාම ගන්න. ඉතින් ඔයාලා අක්කි කැමැත්ත අනුව තෝරගන්න. ගොඩක්ම රසයි. හිම ගත්තන් පස්සේ මෙන්න මේ වගේ මම ඒක පොතු ඇරලා කෑලි කපා ගත්තා. මේ කෑලි වල පිටපැත්තේ මෙන්න මේ වගේ කට් මාක් එකක් දාගන්න. කට් මාක් එක නෙමෙයි කට් කරගන්න පොඩ්ඩක් අර මිරිස් ඇතුළට කාවදින්න පුළුවන්. එතකොට එහෙම ඊට පස්සේ මම මිරිස් ටිකක් බෙදලා තමයි අරගෙන එකතු කරන්නේ. බෙදලා ගත්තාම ගොඩක් ලස්සන පාටකුත් එනවා. ඒ වගේම රසත් වැඩි. ඒ නිසා මේක කළු කරගන්න නැතුව සාමාන්‍ය ගානට බෙදලා ගත්තාම ඇති. මෙන්න මේ වගේ මම පොඩ්ඩක් මේක බෙදගත්තා. ගොඩක් කළු කරගන්න එපා, කර කරගන්නත් එපා. මෙන්න මේ වගේ බෙදලා ගන්න. ගොඩක් රසයි. එහෙම දාගත්තාම පස්සේ පොලොස් එක දැන් මම ඇතුලියක් ලිපේ තියාගත්තා. ඇතුලියක් ලිපේ තියාගෙන මම මේකට තෙල් ටිකක් එකතු කරලා ඊට පස්සේ කරදමම් ගැට දෙක තුනක් එකතු කරගන්නවා. ඊට පස්සේ කුරුඳු පොතු කෑල්ලක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම සුදුරුණි බික් 3-4ක් හීනියට කපලා චොප් කරලා අරගෙන තියෙන්නේ. මේක නිඟුරු කෑල්ලකුත් එකතු කරගන්න. පොඩියට ඉඟුරු කෑල්ල නැති උනත් කමකුත් නැහැ. ගොඩක් රසයි. ඉතින් මේව දාගත්තාම සුවඳක් එනවා. මේ පේනව නේද? ටිකක් මම එකතු කරගත්ත බික් 5ක් විතර. දැන් මේකත් පොඩ්ඩක් තෙලේ බැදෙන්න දෙන්න ඕනේ. තෙලේ බැදෙනකොට ගොඩක් සුවඳයි. ඉතින් මේකෙන් තමයි ඉතින් රස වැඩි කරගන්නේ. සුවඳ රස ඔක්කොම ඉතින් එකතු වෙනවා. මෙහෙම එකතු කරගත්තාන් පස්සේ කලමනා ටික. ඉතින් මේකට පොඩ්ඩක් බැදෙනකොට මම රාම්පි කරපිංච ටික තමයි එකතු කරගන්නේ. දැන් මෙන්න මේ විදිහට රාම්පි කරපිංච ටිකත් මම එකතු කරගත්තා. ඊට පස්සේ මම බීලුණු ගෙඩියක් හීනියට ලියා ගන්නවා. ඒකත් මම එකතු කර ගන්නවා මෙන්න මේ වගේ. ලොකු බීලුණු ගෙඩියක් ගත්තා. ඒකත් ලියලා මෙන්න මේ වගේ එකතු කරගත්තා. ඒකත් ටිකක් ටෙම්පරාදු වෙන්න දෙන්න. ගොඩක්ම සුවඳයි දැන් මේ වගේ වෙලාවෙදී. සුදු ලුණු, රාම්ප කරපිංච ඔක්කොම අර ටෙම්පරාදුවේ බෙදෙනකොට හරිම සුවඳයි. ටෙම්පරාදු වෙලා එනකොට ඉතින් එන්නේ මේ වගේ එකතු කරගන්න මෙන්න මේ වගේ. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා අර බෙදගත්තු මිරිස් කුඩු ටික. දැන් අර තෙලුත් එක්ක මිරිස් කුඩු කවලම් වෙලා එනකොට හොඳ රතු පාටක් ගන්න පුළුවන් කරි එකට. ලස්සන කලර් එකක් එනවා. මේක ටිකක් අබලේ ටිකක් ඇතිලි මැදෙන්න දෙන්න ඕනේ. දැන් මේ රෝස්ටඩ් කරි පවුඩර් එක මේ 3-5 කුඩු ටික එකතු කරේ බෙදපු 3-5 කුඩු ටික. ඒකත් මෙන්න මේ වගේ ටිකක් වෙලා බැදෙනකොට තමයි අර කරි එකට ලස්සන කලර් එකක් එන්නේ. ටිකක් බැදෙන්න ඕනේ. ඒක මෙන්න මේ වගේ තෙල් එකේ. ඊට පස්සේ මම උළුවහල් ටිකක් එකතු කරගන්නවා. උළුවහල් අනිවාර්යෙන් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ මම එකතු කරනවා මේ සියඹලා ජූස් ටිකක්. සියඹලා කියන්නේ මුළු කරි එකටම අවශ්‍ය ඇඹුල මම සියඹලාකින් ගන්නෙ නැහැ. දැන් මම තක්කාලි එකතු කරගත්තේ. කරි එකට අවශ්‍ය සියලුම ඇඹුල සියඹලා වලින් ගන්න දෙකම කවලම එකතු කරන්නේ ඇඹුල වැඩි කරගන්නෙත් නැතුව. අර ඒකේ සියඹලා වලිනුයි ගොරක වලිනුයි දෙකම එකතු කරගන්නවා මම. එතකොට තමයි ගොඩක්ම රස. දැන් සියඹලා ටිකත් මේ තෙලේ බැදෙනකොට මේ කරි එකට ලස්සන කලර් එකක් එනවා. අර මිරිසුත් එක්ක තෙලුත් එක්ක එකතු වෙලා සියඹලා ජූස් එකත් එකතු වෙනකොට ගොඩක් ලස්සන කලර් එකක් එනවා. එහෙම මේ රසත් ඒ වගේ රසත් වැඩි අර ගොරක විතරක් දානවට වැඩිය. දැන් මම ලුණු ටිකක් එකතු කරගන්නේ. දැන් ලුණු එකතු කරගන්නවා. ඊට පස්සේ මම කහ ටිකකුත් එකතු කරගන්නවා. ඒ දෙකත් එකතු කරලා පොඩ්ඩක් කවලම් කරගමු. මෙන්න මේ වගේ හොඳට කවලම් කරගන්න. තෙලේ හොඳට මේක හොඳට කවලම් වෙන්න ඕනේ. දැන් බලන්නකෝ කොහොමද කියලා. දැන් මේ කරි එක ලස්සන කලර් එකක් ඇවිල්ලා තියෙනවනේ. කොහොමත් ওই කලර් එක එනවා දැන් කරි එක යුවෙන් පස්සෙන්. ඊට පස්සේ මේකට මම එකතු කරගන්නවා අමු මිරිස් ටිකක්. මෙන්න මේ වගේ අමු මිරිස් ටිකකුත් ඊට පස්සේ මම ගම්මිරිස් ටිකක් එකතු කරගන්නවා. රස අනුව එකතු කරගන්න ඕනේ. මෙන්න මේ වගේ ගම්මිරිස් ටිකකුත් දැන් එකතු කරගත්තා. දැන් ගොඩක් කලමනා දාලා තියෙන්නේ මේකට. පේනව නේද ඒකේ ඔයාලට ඒ කරි එක ටෙම්පරාදු වෙනකොට තියෙන පාට? ඔන්න ඔය පාට තමයි එන්නේ ඒ කරිය හදලා කරනකොට. ගොඩක් රසයි ඉතින්. මේ දැන් මම එකතු කරගන්නේ පොලොස් ටික. දැන් පොලොස් ටික එකතු කරලා පොඩ්ඩක් මේක තෙලේ පොඩ්ඩක් අර ටෙම්පරාදු වෙන්න පොඩ්ඩක් හැඳි ගාලා චුට්ටි වෙලාවක් තියන්න විනාඩි 10ක් විතර. එතකොට අර කෑලි ටිකට අර තෙල් ටික අර මේ අල්ල ගන්නවනේ හොඳට මිරිස් ටික එහෙම. අන්න ඒ හින්දා පොඩ්ඩක් හොඳට කවලම් කරලා විනාඩි 10ක් විතර තෙලේ පොඩ්ඩක් ටෙම්පරාදු වෙන්න දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි කිරි එකතු කරන්නේ. දැන් මම ගොරක ටික එකතු කරනවා. ගොරක වැඩි කරගන්න එපා. සියඹලා දාපු නිසා ගාන්ට ඇඹුල ගන්න ඕනේ ඕගොල්ලන්. දැන් මිටිකිරි ටික එකතු කරනවා. මිටිකිරි ටික මම මිටිකිරි විතරක් නෙමෙයි මම පොල් ගෙඩියක මේ කිරි ගත්තේ. පොල් ගෙඩියම කිරි 3 සැරයකට මිරිකලා වතුර ගොඩක් දාන්න නැතුව උක්කුවට හදලා ගත්තා. ඒක දැන් එකතු කරනවා. කෑලි වැහෙන තරමට දා ගන්න ඕනේ කිරි. ඊට පස්සේ මේ කිරි ටික දාලා ඉවරලා පොඩ්ඩක් හැඳිගගා ඉන්න ඕනේ. පොඩ්ඩක් නටනකම් මොකද කිරි ටික කැටි ගැහෙන්නේ නැති වෙන්න අපි මේ පොඩ්ඩක් හැඳි ගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි වහලා තම්බ ගන්නේ.
මෙන්න මේ වගේ පොඩ්ඩක් හැඳි ගන්න ඕනේ. මේ කිරි කැටි ගහන්නේ නැති වෙන්න පොඩ්ඩක් සැරෙන් සැරේට හැඳි ගා තියාගමු නටනකන් කිරි ටික. මෙන්න මේ වගේ පොඩ්ඩක් හැඳි ගන්න සැරෙන් සැරේට. කිරි ටික නැත්තම් කැටි ගහුනහම හරියන්නේ නැහැ. ඒ නිසා ඉතින් පොඩ්ඩක් වෙලා මේ තියාගන්න. ඊට පස්සේ මේක අපි වහලා තඹ ගන්න ඕනේ. දැන් පේනව නේද හොඳට නටලා මේක දැන් පොඩ්ඩක් තැම්බිලා තියෙන්නේ බාගෙට වගේ තැම්බිලා තියෙන්නේ. ඒ වුණාට ඉතින් විනාඩි 45ක් පැයක් වගේ වෙන්න තම්බ ගන්න ඕනේ. මේක දරලිපේ නම් පොඩ්ඩක් හිමීට ගින්දර අඩු කරලා මම මේ ගෑස් ලිපේ හදන්නේ. ඉතින් දැන් බාගෙට වගේ තැම්බිලා ඒ වුණාට මේක තැම්බිලා මදි. ඉතින් හොඳට තම්බ ගන්න ඕනේ. මං දැන් තාච්චියක් ලිපේ තියලා මේකට අබ ටිකක් එකතු කර ගන්නවා. ඊට පස්සේ මම මේකට කෑලි මිරිස් ටිකක් එකතු කර ගන්නවා. මිරිස් කරල් ලොකු රතු මිරිස් කරල් ටිකක් කඩලා එකතු කරගත්තා. ඊට පස්සේ කරපිංච ටිකකුත් එකතු කරලා මම මේක අයින් කරගන්නවා. මේ කරියකට අන්තිමට දාන්න. මම මේක වෙනදා මුලින්ම හදාගන්නේ. මට මුලින් අයින් කරගන්න බැරුණා මෙහෙම හදලා මේ අමතකුණා මට. ඒ නිසායි මම හදාගන්නේ. දෙවෙනි සැරයක් ඕගොල්ලෝ තෙල් දාන්න ඕනේ නැහැ. පළවෙනි සැරේම මේක අයින් කරගන්න පුළුවන් ඔයාලට හදලා අවශ්‍ය නම් විතරක්. දැන් මේක බාගෙට තැම්බිලා තියෙන. දැන් බාගෙට නෙමෙයි ටිකක් වැඩිපුරම දැන් තැම්බිලා තියෙන්නේ. ඉතින් තව පොඩ්ඩක් වෙලා යන්න ඕනේ. ඊට පස්සේ පොඩ්ඩක් මේක තව චුට්ටක් හිඳිලා ටිකක් හිඳුනන් පස්සේ තමයි බා ගන්න ඕනේ. දැන් කෑලි හොඳට තැම්බිලා තියෙන්නේ මෙහෙම තිබුණාට. මම මේ වහලා තඹ ගන්න. ඕගලන්ට ඇරලා පෙන්නුවට මෙහෙම වහලා තඹ ගන්න පොලොස්නේ ටිකක් වහලා තඹ ගත්තාම ඉක්මනට තැම්බෙනවා. දැන් මේකට සියඹලා දාපු නිසා ඉතින් තව ටිකක් ඉක්මන් මේ සියඹලා වලට පොඩ්ඩක් මෙලෙක් වෙනවා වැඩි ඒ නිසා. දැන් මෙන්න මේ වගේ දැන් කරිය ටිකක් හොඳට තැම්බිලා තියෙන. තව ටිකක් ඉස්ම ටිකක් හිඳෙන්න ඕනේ. දැන් මේ පේනව නේද කරිය කොහොමද කියලා. ගොඩක් රසයි. මම රස බැලුවා. ඉතින් රස බලලා මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් දාගන්න මේ වෙලාවේ. දැන් මේක හොඳටම රස තියෙනවා මේකේ. මම ඉතින් ඔය ගම්මිරිස් ටිකක් එහෙම මදි වුණොත් ඉතින් දා ගන්නවා. ලුණු එහෙම මදි නම් එකතු කරගන්න. දැන් මම මේකට අර බැදගත්තු කරපිංච ටික එහෙම එකතු කරලා මෙන්න මේ වගේ කරපිංච ටික ඒ මිරිස් කෑලි ටිකත් එකතු කරලා පොඩ්ඩක් කවලම් කරලා ලිප ඕෆ් කරගන්නවා. ලිප ඕෆ් කරගත්තාම මේකේ තව තියෙන වතුර ගතිය තියෙනවා නම් ඒකත් වාෂ්ප වෙලා යනවා. ඇතිලියටම හින්දෙනවා. එතකොට ඉතින් අපිට මේකේ දී ගතිය වැඩියක් නැහැ නේ. දැන් පේනවනේ උඩට තියෙනවා කියලා ඔයගලන්ට. දැන් මේක අපි බා ගන්න යන්නේ. දැන් මම ලිප ඕෆ් කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ වගේ පොඩ්ඩක් කවලම් කරලා මම බෙදා ගන්නවා. දැන් පේනවද ලිප ඕෆ් කරාම වාෂ්ප වෙලා යන හැටි ඔයගලන්ට. ඒ ලිප ඕෆ් කරාම තියෙන රස්නෙට වාෂ්ප වෙලා යනවා. අඩු වෙනවා. එතකොට අර කාරි ගතිය හේන්දෙනවා තව ටිකක් ලිපියෙම. මෙන්න මේ වගේ මේ ඊට පස්සේ අපි බෙදාගමු. දැන් මේ කරි එක හරි මේ පොඩ්ඩක් හැඳි ගාලි වෙලා මම මේක ලිපෙන් බා ගන්නවා. මේ බලන්න කොහොමද කියලා ගොඩක් රසයි. ඉතින් මෙහෙම හදාගත්තන් පස්සේ ඒකත් එක්ක විතරක් වුණත් බත් කන්න පුළුවන්. ඔයාලා හදලා බලන්න කොහොමද කියලා. දැන් මේකේ පේනවට වැඩි ගොඩක් ලස්සන කලර් එකක් තියෙන එළියට මේ කැමරාවට මෙහෙම මේ වුණාට දැන් මේ පේනව නේද කරිය කොහොමද කියලා. ඉතින් ඔයාලා හදලා බලන්නකෝ. හදලා බලලා හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලට මගේ channel එකට like කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවෝ අතරත් share කරන්න. මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න මොනවා හරි තියෙනවා නම් comment කරන්න. ඔයාලට සුබම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි මගේ channel එක නරඹපු සියලුම දෙනාට.